Api mama mudahlah mati beraya hati itu. Uba matan ne palingi matau itu unat me hamadinek ma mita paling vivida mataming amatala tiyan nisa mata terang amaru ak neh awang kawa uba idiriye mudahlah mati beraya hati itu pamanak nevei samasta Sri Lanka wa adam munadila tiyan. Tatya prakash karan madhya tinna nisa samahar velawata parisamen katha karanna wenawa namuth avankawa kiyano nan 2022 varshaya man hitanne heta dina ape ayavaya lekhanaya sammata unoth api balaapuruth wenna vidiyata Visai visi dekai warshaya merate nawa wenasak athikirimata mulapurana warshaya wenna puluwan. Apita me awarshayedi wagema labana warshaya visheshayenma pradhana washayen muna denne videsha vinimaya natha videsha mudal wala tiyana hingaya api ithama Berharun lesa mood dengan sidde benar attack katih itu. Muka itu mereka aurdu ganak tisse, hema warshika ban, api upadena ada hema videsha mudal, netan dollar waling kieno nang, dollar waling ambagar bo mudal itu wada, mudalak api dollar waling biadang kara, ini biadang kwe. අත්‍යවශ්‍ය කල් සඳහා විශේෂයෙන්ම අපේ ජනතාවට අවශ්‍ය අත්‍යවශ්‍ය ආහාර ගෙන්නන්න බෙහෙත් ගෙන්නන්න ඒ වගේම ඉන්ධන ගෙන්නන්න ඒ වගේම රජය ඊට ඉස්සෙල්ලා ලබාගෙන තිබිච්ච විදේශ ණය වාරික සහ පොලිය ගෙවන්න මේ විදිහට විශාල මුදලක් අපි වියදම් කරන්න උනා ඒ වගේම අපේ රටේ කර්මාන්ත සහ අනිකුත් අවශ්‍යතාවයන් වල අමුද්‍රව්‍ය ගෙන්නන්න අපිට විශාල මුදලක් ගියා. ඒ නිසා ඒක ඒ හැම අවස්ථාවකෙම හැම රජයක්ම ඒක පියව ගන්න තව ණය අරගෙන විදේශ ණය අරගෙන ඒක පියව ගත්තා. නමුත් ගිය අවුරුදු දෙකේ අපිට කොවිඩ් එකත් එක්ක අපේ අර ලැබෙන මුදල් ප්‍රමාණය ඒ හිඟය තියන අතර තවත් විශාල ප්‍රමාණයක් අඩු වුණා විදේශෙම්ම ගිය අවුරුද්දෙත් මේ අවුරුද්දෙත් අපිට සංචාරක ව්‍යාපාරයෙන් ලැබිච්ච මුදල සම්පූර්ණයෙන් වගේ නැති වුණා ඒ වගේම ගිය අවුරුද්දේ අපිට යම් විදියක වැඩිවීමක් ලැබුණත් මේ අවුරුද්දේ ඉතාම අඩු මට්ටමකට වැටුණා අපේ පිටරටේ ශ්‍රමිකයන් ඉවන සම්ප්‍රේෂණ මුදල් අඩු වෙලා තියෙනවා මාස 5ක ඉඳලා ඒක ඊටාම අඩු මට්ටමට වැටලා තියෙනවා මොකද ඒකට විවිධ කතා තියෙනවා නමුත් අපි 230,000ක් වාර්ෂිකව යවපු ශ්‍රමිකයන් ප්‍රමාණය ගිය අවුරුද්දේ 53,000ට වැටුණා අපේ ඇමතිවරු ඊටාම මහන්සි වෙලා මේ වර්ෂයේ අද වෙනකොට 100,000 ඉක්මවල යවන්න පුළුවන් වෙලා තියෙනවා අපේ ඉලක්කය තව ලබන අවුරුද්දේ මේක 103 දක්වා වැඩි කරගන්න එතකොට මම හිතන්නේ ශ්‍රමිකයන් වෙන වෙන ක්‍රමවලට එව්වත් ශ්‍රමිකයෝ සංඛ්‍යාව වැඩි වීම නිසා අපිට යම්කිසි මුදලක් වැඩිපුර ලැබෙන්න පුළුවන් ඉතින් මේකෙදී මම මේ කියන්න හදන්නේ මේකෙදී අපේ අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය රටේ ජනතාවගේ ආහාර සුරක්ෂිතතාවය රැක ගැනීම අත්‍යවශ්‍යයි රටක එක්තරා විදිහක ස්ථාවර භාවය පවත්වාගෙන යන්න. එහෙම නැත්නම් රජය පමණක් නෙවෙයි රටේ ස්ථාවර භාවයත් නැති වෙන්න ඉඩ තියෙනවා. ඒ නිසා ඒකේ ලොකු කාර්යභාරයක් එහි ආහාර සුරක්ෂිතතාවයේ ලොකු කොටසක් මේ ජනතාවගේ අවශ්‍ය ප්‍රෝටීන් ප්‍රමාණය ලබා දෙන්නේ මෙම
මේ අද මේ ස්ථානයේ පැමිණලා ඉන්න ඔබ අමාත්‍යාංශය ඒ වගේම ආහාර කුෂිකර්ම ඇමතුමා ඒකේ තව කොටසක් වගේතු කොටසක් රකින්නවා ඉතින් මම විශේෂයෙන්ම අපේ ජනතාවට අවශ්‍ය ඒ ප්‍රෝටීන් ප්‍රමාණය දීවර අමාත්‍යාංශයෙන් සැපේන අතිරේකව මේ පත් සම්පත් ශේෂ්ත්‍රයෙන් සැපේ යුතුව තියෙනවා ඉතින් ලබන වර්ෂයේදී අපි බලාපොරොත්තු වෙන්නේ නැහැ මොනම ආකාරකින් වක්වත් ඒක ඒකටත් තව විදේශ මුදලක් වැය කරන්න පුළුවන් කමක් තියෙයි කියලා. අන්න ඒ නිසා තමයි පළවෙනියෙන්ම අපි මේකෙදී පිටරටින් ගේන්න කිරිපිටි ටික දාත කරන්න පුළුවන් නම් ඒක අපිට ලොකුම උදව්වක් වෙනවා. ඒ වගේම අපි දන්නවා මේ වෙනකොට අපි බිත්තර සහ කුකුල් මස් ආදිය ගෙන්නන්නේ නැති වුණත් ඒ වගේම මේ වර්ෂයේ අපි යම් විදියකින් පොඩි ප්‍රමාණයක් පිටරට ඇරියා ඒකනොත් අපිට පොඩි ආදායමක් ලැබුණා. නමුත් ඒ සමගම අපිට ඔවුන්ට අවශ්‍ය සත් ආහාර ගෙන්නේ සඳහා අපි බලපත්‍ර කීපයක් නිකුත් කරන්න සිද්ධ වුණා බඩඉරිඟු ගෙන්වීම සඳහා. මෙතනදී ඇමතුමා කිව්වා මට කන්ට ගැලලා ලබන අවුරුද්දේ මෙතන කතා වුණා කියලා බඩඉරිඟු සඳහා මිලියන 20ක් ඈ 25 යන්න ඕන කියලා. ඉතින් ඒකනම් අනිවාර්යයෙන්ම මම හිතන්නේ දෙම්පිට බඩිරුගු ගෙන්නවත් එකයි කුල්මස් ගෙන්නවත් එකයි විදේශ මුදල් පැත්තේ මුදල් ඇමතිවරයාට ඇටියනම් දෙකම එකයි. ඉතින් අපි ඒක නොකර අපි මතකයි දැන් අවුරුදු කීපයකට ඉස්සෙල්ලා ඔහොම තිබුණා. නමුත් අපි එක කන්නේෙන් බඩිරුගු වගා කරලා තුන් දහ දහක් පිටරට යවලා ආදායම් ගත්තපු රටක්. එහෙම ගොවි ජනතාවක් ඉන්නේ අපිට පුළුවන් කමක් නැහැ ඒ බඩිරිඟු සඳහා සත් ආහාර සඳහා මුදල් ලබන වර්ෂයේ දෙන්න. ඒ කියන්නේ අපි ඒ ගේන්නේ වල පෞද්ගල ගාන්සේ සල්ලි වලින් වුණත් විදේශ මුදල් ලිංගේ නිසා අපිට හැකියාවක් වෙන එකක් නැහැ. ඒ නිසා මම කියන්නේ අපි කිරි නිෂ්පාදනය වැඩි කරන වගේම ඒ සත්ත්වයින්ට අවශ්‍ය සත් ආහාර නිෂ්පාදනයත් මේ සමග එකතු කරන්න. ඉතින් මේක මේ අමාත්‍යාංශයට ඍජුව නැති වුණත් කෘෂිකර්ම ඇමතුමාගේ යටතේ පවතින තව වෙලී කර්මාන්තයම ඉතිහාසයට තියෙන බඩිරිඟු වගාව සඳහාම වෙන් කරපු අමාත්‍යාංශයක් තියෙනවා. ඒ සම්බන්ධ වෙලා මම ඉල්ලීමක් කරනවා මේ දෙකම එකට සම්බන්ධ වෙන්න ඕන. එහෙම නැත්නම් අපි පිටිගිරි ගෙන්නන එක අඩු කරනවා ඒ බඩිරිඟු ගෙන්න ඒ සල්ලි ටික ගියොත්. ඉතින් ඒකේ අවසාන ප්‍රතිඵලය ඇමතුමා එකයි රටට. ඉතින් ඒක නිසා කරුණාකරලා ඒකත් මේ සමග සම්බන්ධ කරගන්න. ඊළඟට අපි බලාපොරොත්තු වෙන්නේ මේ විදේශ මුදල් ලිංගයට අපි රජයක් ඇටියට අනිවාර්යයෙන්ම මුහුණ දෙනවා. ලබන වර්ෂයේ ඉතාම අමාරු උඩත් මුල් මාස කීපය අපි කොහොමාරි මේ රටේ ජනතාවට ආහාර හිඟකින් තොරව සාගතයක් කියන වචනයක්වත් අසලටවත් දෙන්නේ නැතුව පැහැදිලිවම අපි සූදානම් මේ ඔබතුමන්ලගේ සහයෝගය ඇතුව ඒ රටේ ජනතාවට අවශ්‍ය ආහාර සුරක්ෂිතතාවය රකින්න. ඒක සඳහා අපි මෙම පැමිණිල්ල ඉන්න ඔබලගේ සහයෝගය ඉල්ලනවා. ඉතින් මේක කොහොමද කරන්න කියන එක සැලසුම් ඉදිරිපත් කරා. මේ වගේ ඒවා නම් මම හුඟාක් දැකලා තියෙනවා. හැබැයි ඒවා කිවිම නම් මේ කිරි මේ වෙලකොට කිවියෙන් උතුරන්න ඕන. නමුත් ඒක උනේ නැහැ. නමුත් අපි පොඩි පැහැදිලි කිරීමක් කරන්න ඕන. මෙතනදී කිව්වා සකස් කරන මේවා මුදල් අමාත්‍යාංශයට ඉදිරිපත් කරනවා කියලා. නමුත් මුදල් අමාත්‍යාංශය
dina tiyana mudal tika me wenakota obalata dannala iwarai apita idiripat wenna ona ne ewa ubathumala ta e athara billion 85 නැත්තම් මිලියන 85000ක් මේ වෙනකොට සියලුම දිසාපතිවරුන්ට සහ ප්‍රාදේශීය ලේකම්වරුන් හරහා ප්‍රාදේශ සම්බන්ධීකරණ කමිටු වලින් ඉන්නවා. ඉතින් ඔබතුමාලගේ නිලධාරීන්ට කියන්න අද හෙටම ගිහිල්ලා ඒක ඒ ප්‍රාදේශීය සම්බන්ධීකරණ කමිටු වල සභාපතිවරු ලේකම්වරු හම් වෙලා තමුන්ගේ යෝජනා වලට අවශ්‍ය මුදල් ටික ලබා දෙන්න කියලා. ඒ අතර අපි අමාත්‍යාංශයට දෙන්න තියෙන මුදල් ප්‍රමාණය පැහැදිලිව කියලා තියෙනවා. ඊට පස්සේ අයවැය ලේකණේ මම කිසිම ආවා අපි සංශෝධනිකුත් දැම්මා ඒ විසර්ජන කෙටුම්පතට අතරමැදදී කිසිම අතිරේක මුදල් සඳහා පාර්ලිමේන්තුවට එන්න බෑ කියලා නීතිගත කරලා තියෙන්නේ. ඒක හන්දා ඒක නීතියෙන්ම ඉඩකඩක් නැහැ. අතිරේක වැය ශිෂ්‍ය ඉදිරිපත් කරන්න. ඒ නිසා අපිට මං හිතන්නේ ලංකා ඉතිහාසයේ මේ දෙපාර්තමේන්තුවට ලැබෙන ඉහළම මුදල මේ වෙනකොට ලබා දීලා තියෙනවා. ඉදිරියටත් තව ප්‍රාදේශීය සම්බන්ධීකරණ කමිටු වලින් ලබා දෙනවා. දැනට අපිට ඊයේ දිනේ මං ප්‍රාදේශ සම්බන්ධීකරණ කමිටු සභාපතිවරු මුණ ගැහුණා. මෙයාම දෙපළත් එක්ක ඒ වෙලාවෙත් ඒ අය කිව්වේ අපිට ඉල්ලන වැඩ කොටස ඒ කිසිම ආයතනයකින් අමාත්‍යාංශකින් ලැබෙන්නේ නැහැ දෙන්න බෑ කියන විසක් පුළුවන් කියලා නෑ සල්ලිවල කිසිම ප්‍රශ්නයක් නෑ. ඒ නිසා ඔබලාට යම් කිසි මේ පත් සම්පත් අංශයේ යම් යෝජනාවක් ඉදිරිපත් කරොත් ඒ අමාත්‍යවරු මන්ත්‍රීවරු ඒ මුදල් ටික ලබා දෙන්න සූදානම්. මේකේ වෙනස තියෙන්නේ මේක මං 6 මාසයක් තිස්සේ ඉඳලා කලින් ඉඳලා මේ හැම කෙනෙක්ටම කිව්වා නිලධාරින්ට වෙනදා ඔබලා මුදල් අමාත්‍යංශයට ඇවිල්ලා මුදල් දැන් ගිහිල්ලා මන්ත්‍රීතුමාලගෙන් නැත්තම් ප්‍රාදේශීය ගමෙන් ඉල්ල ගන්න ගමට ඕන දේ මොනවද කියලා කියන්නේ. ඉතින් ඒක සඳහා සුදුසු යෝජනා ඉදිරිපත් කළා ඒක ලබා ගන්න කියලා ඉල්ලනවා. අපිට ඒ අතර මම දන්නවා හැම සාකච්ඡාවකදීම ජනාධිපතිතුමා ඉදිරියට කියත් ඉල්ලන්නේ වාහනයි කාර්ය මණ්ඩලයයි. ඒකත් අපි අනිවාර්යයෙන්ම අපිට සීමා කරන්න වෙලා තියෙනවා. ලබන අවුරුද්දේ කිසිම ආකාරයකට අලුත් වාහනයක්වත් අලුත් කාර්ය මණ්ඩල අනුමත කිරීමක්වත් කෙරෙන්නේ නැහැ. ඒක නිසා අන්තිම කාර්ය මණ්ඩලෙ ඉල්ලන්න එපා. අපි මේක හංගන්න දෙයක් නැහැ. අපි කියන්නේ මේ අවුරුද්ද අපිට මේ ඉන්න කාර්ය මණ්ඩලෙන් පිරිමා ගන්න වෙනවා. ඉතින් ඒක නිසා ඒ අවශ්‍යතාවය හුඟක් දැක්කම හුඟක් ප්‍රමාණය වැඩි. ප්‍රාදේශීය ලේකම් කාර්යාලයක ඉන්න සේවකයෝ ඔබතුමාලා ගිහිල්ලා බලන්න ඉඳ ගන්න පුටු නැති තත්ත්වයක් තියෙන්නේ. මේ මේකේ තවත් කාර්ය මණ්ඩලය වැඩි කරයි කියලා කිසිම කාර්යක්ෂමතාවයක් ලැබෙන්නේ නැහැ. ඒ නිසා ඔබලා මේ යුතුයකම ඉෂ්ට කරන්න අපිට මේ පරිමාගෙන ලබන අවුරුද්ද කටයුතු කරන්න. ඊළඟට මේ පත් සම්පත් පැත්තෙන් කිව්වොත් කිරි නිෂ්පාදනය පැත්ත ගැන කතා කරොත් අපිට ගරු ඇමතිතුමාලා දෙපොළම පැහැදිලි සැලැස්මක් ඉදිරිපත් කරලා තියෙනවා. ක්‍රමවේදයන් ප්‍රධාන වශයෙන් මහා පරිමාණ ගොවි පොළවල් ඇති කරන්න ඒක පෞද්ගලික අංශය ආයෝජන සඳහා ඉඩකඩ දීලා ඒ අනුව නිෂ්පාදනය වැඩි කරන්න. ඉතින් ඒක සඳහා දැනටමත් ඒකට අවශ්‍ය ප්‍රධානම කාරණා දෙක තියෙන්නේ ඉඩම් ලබා දීම සහ සත්වෙන් ගෙන්නා ගැනීම. ඒ සඳහා අවශ්‍ය නීතිමය හා මුල්‍යමය පහසුකම් අපේ කල්ැතුම සැලසුම් කරලා ඉඳ දීලා තියෙනවා. ඉතින් මම හිතන්නේ තනකොළ ගහක්වත් වෙන්නේ නැති සමහර රටවල් අද කිරි දියර කිරි අපනයනයකට තත්ත්වයට ඇවිල්ලා තියෙනවා.
ඉතින් ඒ අනුව ඒ කටයුත්ත ඒක පැත්තකින් කරනවා ඊළඟට අපේ ගව සම්පත මෙතනදී ඉදිරිපත් කරපු විදිහට විශාල ගව සම්පතක් හිටියට කිරි ලබා දෙන ප්‍රමාණය කිරි ලබා දෙන්න නම් ගැප් ගන්න ගලලා පැටේ බිහි වෙන්න ඕන එවැනි ප්‍රමාණය කළ හැකි ප්‍රමාණයට අඩකටත් අඩුයි කියලා වගේ පේන්නේ ඉතින් ඉක්මනින් ඒ සඳහා ක්‍රමානුකූල විද්‍යාත්මක ප්‍රායෝගික වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරන්න ඊළඟට මේදී සඳහන් වුණු විදියටම අපි පිළිගන්නවා උන්ට අවශ්‍ය සෙවණ දෙන අවශ්‍ය උන්ට අවශ්‍ය ඒ ගවගාල් ප්‍රමාණය ඇති කරන්න කටයුතු කරන්න ඒක සඳහා අපි මුදල් ලබා දෙන්න සූදානම් ඒකට අනුමැතිය දීලා තියෙනවා ඊළඟට උන්ට අවශ්‍ය වතුර සහ තනකොළ හෝ වෙන ආහාර ද්‍රව්‍ය ලබා දෙන්න සඳහා ඒවා නිෂ්පාදනය කිරීම දිරිදීමට අවශ්‍ය පාසුකම් ලබා දෙන්න පුළුවන්කම තියෙනවා ඊළඟට තව අඩුවක් අපිට පිනිච්ච දෙයක් තමයි කියපු පිටරටින් එන අය හුඟක් අය කියන්නේ එළදෙන මන් දන්නේ මේ අය වෛද්‍යවරු හුඟක් දන්නවා ඇති මේ එළදෙනගේ කිරි පැය 24ම නිෂ්පාදනය වෙනවා අපි කිරි ගන්න උදේවරු විතරයි ඒක පුළුවන්ද කමක් තියෙනවා නම් දෙව අවසවලුව කිරි එකතු කරන්න ඕගෙ කිරි ගන්න ඒ ගන්න කොට ඇති වෙන දේ විකුණ ගන්න බෑ එකතු කරන්නේ නැහැ කියන එක ඉතින් ඒ පිළිබඳවත් අවධානය යොමු කරන්න මේ කාරණා කීපය අපි මීට ඉස්සෙල්ලා මේ අනිලධාරීන් එක්ක අමාත්‍යංශ එක්ක කතා කරපු වෙලාවෙ පෙන්න දීපු ඒවා ඉතින් මේ සියල්ලටම අපි මුදල් වියදම් කිරීමේ අනුමැතියන් සියල්ල දීලා තියෙනවා නමුත් ඒක ක්‍රියාත්මක කිරීමේ වැඩසටහන ප්‍රායෝගිකව විශේෂයෙන්ම පළාත් වල ප්‍රාදේශීය මට්ටමින් දිස්ත්‍රික් මට්ටමේ ඉන්න ඒ නිලධාරීන් එක කතා කරලා සුදුසු වැඩපිළිවෙලක් සකස් කරන්න කියලා ඉතාමං කරුණාවෙන් ඉල්ලනවා මුදල් අමාත්‍යාංශය හැටියට අපිට දෙන්න පුළුවන් අනුමැතිය අපි ක්ෂණිකව ලබා දෙන්නත් අපි මීට පස්සේ ඒ සියලු බලතල මේ වෙනකොට ඊයේ අපේ ප්‍රාදේශ සම්බන්ධීකරණ කමිටු සභාපතිවරු අපිට කිව්වට පස්සේ අපි ඒ බලතල සියල්ලක්ම දිසාලේ ගම්ලට දිස්ත්‍රික් දිසාපතිවරුන්ට සහ පළාත් අමාත්‍යාංශවලට අනුගාරවරුන්ට ලබා දෙන්න තීන්දුව කරා අපිට මොන විදියකටවත් අනුමැතිය සඳහා අමාත්‍යාංශයට මුදල් අමාත්‍යාංශයට කොහොමවත් එවන්න අවශ්‍ය නැහැ. ඉතින් එහෙම මොනවා හරි චක්‍රලේඛනයක් හෝ නීතියක් තියෙනව නම් දැන්ට අපිට එව්වොත් අපි දින කීපයකින් ලබන සඳ වෙන්න ඉස්සෙල්ලා ඒවා ඔක්කොම ඉවත් කරලා තමුන්නාන්සලට ඒ මුල්‍ය බලය ඒ තීන්දුව ගැනීමේ බලය ලබා දෙන්න අපි සූදානම්. මේ මං හිතන්නේ මීට වැඩිය මම කතා කළ යුතුයි කියලා කොහොමවත් මට කියන්න තියෙන්නේ ලබන අවුරුද්දේ අවසන් වෙන්න ඉස්සෙල්ලා අපිට පිටරටට කිරිපිටි ගෙන්නාස එහෙම සඳහා යන මුදල පුළුවන් නම් ඉතුරු කරලා දෙන්න එහෙම නැත්නම් අපිට ඒ මුදල දෙන්න නම් අපි තව මොකකින් හරි අඩු කරන්න වෙනවා මයි ඉතින් ඒකෙදී සිද්ධ වෙන්නේ අපි අත්‍යවශ්‍ය දෙයක් තමයි නතර කරන්න වෙන්නේ දැන්ට සීමා කළා වාහන සීමා කළා තියෙනවා බල දන්නවා ටයිල් සීමා කළා තියෙනවා වගා කරන්න පුළුවන් භෝග 16ක් 17ක් අපි තහනම් කළා තියෙනවා කහ ඇතුළුව ඉතින් ඒවා තවත් ලයිස්තුවට ඇතුල් කරන්න බලනවා ඇමතිවරු නම් ඉඩ දෙන්නේ නැහැ අපිට හැබැයි ඒක හන්දා මේ කිරිපිටි ටික නතර කරලා දුන්නොත් අපිට ලොකු උදව්වක් කියන එක විතරක් කියනවා ඒ සඳහා සුදුසු මේ දක්ෂ අවබෝධයක් තියෙන ගරු රාජ්‍ය ඇමතිවරයෙක් ඉන්නවා ඒකට නායකත්වය දෙන හොඳ ඇමතිවරයෙක් ඉන්නවා එතුමා බැනුම් ඇහුවට කාබනික පෝර ගැන
api okko wenuwen tamai benung ewe api tamai itu ma de ke yojana kare ithin api harita sri lanka wa godnagima pilibandawa api adahasa nathara wela ne eka issarahata karanawa mokada eka tamai loka ta visanduma lokema pili aragena tiyenawa ithin mama hitanne eka aniwaryenma api karanna ona ehema naththam ape mulu parisaraya samajayema rata itharan neme lokema vinasha wenna tattweta pat wenawa ithin eka nisa api ekat eka ta man visheshayenma garu yamathumata stutiwanta wenawa api wenuwen ekata muhuna deela ekena katayutu kirima gana pottak api samaharu gena reverse wenawa kiyala reverse wiman nevey api hama welawema sanvedi wenawa yam vidiyakin apita therunoth yam vidiyakin eka karanna apahasutawaya janathawata karadareyak kiriyareyak ela ewenai avasthawaka api e wenuwen wenas karala katayutu karanna සිද්ධ වෙනවා මේ ඉන්න පරිපාලන අංශ වල ඉන්න නිලධාරි හොඳටම ඒක දන්නවා කොයිතරම් නීති රීති තිබුණත් ජනතාව ඉදිරියේදී තමුන්ට යම් යම් ආදීන්දු තමුන්ගේ දැඩි තීන්දු පවා වෙනස් කරලා ජනතාවගේ අවශ්‍යතාවයන් ඉෂ්ට කරන්න වෙනවා එහෙමනි තත්වයක තමයි මේ රජයේ ඉන්නේ ඉතින් මම මිට වැඩිය දීර්ඝව කතා කරන්නේ නැහැ අපිට මේ මේ අමාත්‍යංශයට තියෙන පළාත් මට්ටමේ තියෙන විෂයක් ඒ නිසා මේ පළාත් සියල්ලම එකතු වෙලා අපිට උදව් කරන්න මේ ඇමතිවරයාට උදව් කරන්න අමාත්‍යංශයට උදව් කරන්න අපිට අවශ්‍ය මේ ආහාර සුරක්ෂිතතාවය රැක ගන්න අත්‍යවශ්‍ය වන මේ කාරණා කිරි බිත්තර සාපූල් මස් කියන අංශ ටික සොම් පොෂිත වෙන්න පුළුවන් කියලා අපි විශ්වාස කරනවා ඒක කරගන්න අපිට උදව් කරන්න කියලා ඇමතුමා අපේ කුෂිකර්ම ඇමතුමා කිව්වා දැන් අනුමත වෙලා තියෙන යම් යම් තනතුරු පිළිබඳව තියනවා කියලා ඒවා අවශ්‍ය අනුමත කරපු ඒවා නම් අපිට අනිත් ඒවා වෙනස් කරලා හරි එතුමාට ඒක දෙන්න පුළුවන්. හැබැයි ඒකට සුදුසුකම් ගැනීම රාජ්‍ය සේවා කොමිෂන් සභාවට නුමැතිට යටත්ව කරන්න අවශ්‍ය පදය අපි ලබා දෙන්නම්. ඔබ විශ්තුතියි.